මේ සිද්ධිය වුණේ වයිෆ්ට හොරා මම ගෙදර ආපු දවසක. මට ඕන කරන කිසි දෙයක් කරගන්න බෑ අනේ. ඈ? මෙයා කෝල් එකකද? මගේ හිතුවක්කාර තීරණනේ. ගෙදරින් එපාම කිව්වා. ඈ? මේ අපේ කසාදෙ ගැනද කියන්නේ? කිසිම ෆෝකස් එකක් නෑ. කොහොමද කියන්නකෝ වැඩක් කරන්නේ? මගේ ෆෝකස් එකක් නෑ. මම මේ හැම දෙයක්ම කරන්නේ අපි දෙන්න වෙනුවෙන්නේ. මට නම් දැන් අඳුරු වෙලාමයි පේන්නේ. ඔයාගේ ජීවිතේ එළිය කරන්න මං කොච්චර දේවල් කරාද කසුනි? දැන් එයාට බාත්රූම් එකේ රෙදි හෝදන්න හොඳට එළිය තියෙනවා. කිසිම වගකීමක් නෑනේ. බිඳ දමා මගේ සිහිනේ ඇයිද ඔබ හැංගෙන්නේ? හැබැයි වැඩි කල් බල බල ඉන්නේ නෑ. ඉක්මනට මං තීරණයක් ගන්නවා. සානක කසුනි ඔයා ගෙදරින් එපාම කිව්වා. කිසිම ෆෝකස් එකක් නෑ. කොහොමද කියන්නකෝ වැඩක් කරන්නේ? මට නම් දැන් අඳුරු වෙලාමයි පේන්නේ. කිසිම වගකීමක් නෑ. ඔයා මේ කැමරාව ගැනද මෙච්චර වෙලා කිව්වේ?